මම දැන් ATM එකෙන් සල්ලි ගන්න යන්නේ. ඉතින් මේ සල්ලි ගත්තගෙන් පස්සේ මගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවනේ බැංක් එකෙන් මේ සල්ලි ගත්තා කියලා. ඉතින් ඒ එන මැසේජ් එක අපි බලමු මනි මාස්ටර් ශ්‍රී ලංකා ඇප් එකේ ට්‍රාන්සැක්ෂන් එකක් විදියට ක්‍රියේට් වෙනවද කියලා. ඔව්, දැන් මැසේජ් එකක් ආවා රුපියල් 10,000ක් ATM එකෙන් ගත්තා කියලා. ඉතින් අපි මනි මාස්ටර් ශ්‍රී ලංකා ඇප් එක ඕපන් කරලා බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට බැංක් ට්‍රාන්ස්ෆර් එකක් විදියට ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් මට මෙන්න මේ විදියට බලලා මේක කන්ෆර්ම් කරන්න විතරයි තියෙන්නේ. දැක්කද දැන් අර එක්ස්පෙන්ස් ට්‍රැක් කරනවා කියන එක මේක මැනුවලි මතක තියාගෙන එන්ටර් කරපු කාලේ ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මනි මාස්ටර් ශ්‍රී ලංකා ඇප් එක පාවිච්චි කරලා ඔයාගේ වැඩ ටික සම්පූර්ණයෙන්ම ලේසි කරගන්න. ඉතින් මේ ඇප් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී නේ. එහෙනම් ඔයත් try කරලා බලන්න. මේකේ මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඒ ගැන මට කියන්න අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාලා මාව ෆලෝ කරලා තියාගන්නත් අමතක කරන්න එපා..